นะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะนะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะนะโมตัสสะภะคะวะโตอะระหะโตสัมมาสัมพุทธัสสะสิกขาบทสุจติงกัจเจมนุสสานังสังยตังมนุสสภูตสัมปันนิลภะสัมปันนังอนุตตรังสาวะสัมปันนิสสะมูลญาตาปฏิทิฏฐายาวะดีรังอสังหีราสัมปันนิสุปปะเวดิเตปรัชญาวันก็ถึงอยู่ตรงนี้โลกาตระหูสัมมาสัมบุตรญาณังวหันเสวิสิงเดชนาคันลาเดเดวาสาวนิสูตรีกาถาเดชะเมตุกาสูเนเดวาสาวนิสยานิเดวียงเดวลวินชุเตนาสาเวสิเดนอนุชาสนาวะดิวโลกะทีนาหายาเกตชาตุเลเกชาตุรมหาราชิกะตาวติงเกยามสุขิตนิรมาลาติสาปรมิริมิตวัสวรติสีลเมื่อดิวโลกหายในสีนว่าดิวะวิมานดิวะคาลโครุตดิวะอุจจานเอ็นเมื่อสีนว่าตาวิชาดานีประโยชน์ยาตาวิชาดานีแค่นี้ศาสตร์ระดับนี้เดี๋ยวนี้ดิวโลกเองเมื่อเดี๋ยวนี้ดิวโลกเองมนุษย์วัลศาสตร์มานิงเอาดิสีอยากเอกบาลสัยเอเวนิดาวาสเซียมาสเซียมาสเดลักอาวุธใดดิวาริสดาห์ฟาร์มาริสัยดิวาริสดาห์ที่อันนี้มนุษย์ชาติประมาณนี้อาวุธคุ้มครองที่หาตัวลักเซียเอ็ดดิวโลกเอเลเจริญเงี้ยชุติเงี้ยอาวัตชาติเงี้ยนักปุนาเอ็ดเมฆาสมัยติดดาพดูสิกอันนี้คือมโนพดูสิกคุณเนี่ยก็อายุสเกลีทิศาพดูสิกที่อันนี้สามารถเกลี่ยเนี่ยดิบวิมานดิบคาลโครกดิบอุจยานอาจีแตงเลผลิตเลนิ่งข้าวเลือดเลยบ่มนุษย์สวรรค์สิ่งเยกตัวเอกดาวใช่ไหมเอ็นี่มันดาวเสียดิดิบเนี่ยสุดาบูดินีวันนี้ยุติเอ็ดิบเนี่ยสุดาบูดินีนกัดตุกที่ดาวสักวันจีวัตรนี่เนี่ยเดี๋ยวยังเงี้ยดีสารีบรมสีนาลีเดลีนิราหารีสดาวสุกพัลเทนีเนี่ยปริชาเฮียโตคุตเรจวะเอสครีดาลิมคาลีเดี๋ยวยังนิชาเอมาร์นิยมสุขีเอปริชาจัดกินนะติดดาปะดีสิสุขีมนุษย์ปะดีสิสุขีอันนี้สมัยอะไรเดี๋ยวนี้อันนี้การเดี๋ยวสัมผัสเด็กอะไรวิสัยอะไรเนาะไหวเด็กอะไรเนาะมนุษย์เองตัวเดียวเดียวนี้ชีวิตบริโภคชีวิตนี้ได้ยินไอ้วัยรุ่นที่ตาเด็กที่ตาพ่อลูกนั้นเต็มปุโรหิตตัวเดียวนี้ไอ้มหัศจรรย์นั้นขั้วรีเกอร์ว่าเอกที่นั้นมนุษย์ฟังดูสิเกอร์เอ็มขั้วรีเกอร์นั้นสุขที่เกิดยานนั้นเขียนมาหน้าตาดีที่อ่ะนับปุโรหิตที่ตัวเองนี้ได้ยินที่นี่ตอนนี้ทำไมไอ้ใช้เด็กเดียวนี้ดิวโลกเป็นธรรมะที่อดีตดีมากเนี่ยมนุษย์เนี่ยมนุษย์โลกเองนั้นข้าลิกาหรืออาสังติยะข้าลิกาถ้าเราข้าลิกาจะได้รับสิทธิ์ได้บ้างไอ้ขลิงขลัยที่เนี่ยอดีตเนี่ยอดีตเนี่ยวัฏสงสารเนี่ยนะที่เดือดรู้ธรรมะที่อดีตดีมากอดีตดีมากเนี่ยคนที่ชอบเดือดรู้ชาวพุทธศาสนาเนี่ยนั้นมนุษย์วัฏสงสารเนี่ยเราถึงตัวที่หาตัวสิ่งนี้แล้วเองที่เป็นสมาร์ทเดี๋ยวนี้เจ้าหน้าที่ที่เป็นเอ็ดดีเวลโลกนี้จะดีสมาร์ทเนี่ยเอ็ดดีเวลโลกเขาจะเจ้าสมาร์ทเนี่ยดีเวลโลกหายไปวันนึงอะไรเอเอทางเลือกพ่อหลังเนี่ยคุณสันอุปสรรคนี้จ้าเอ็มเดี๋ยวนี้ที่เป็นเอ็มแต่อาสาเนี่ยเวลาเรื่องที่เดี๋ยวถ้าวูลักษณะนั้นกันนะฟาร์มุพ่อหาดีมาลามิลาอันที่วัตถานิคุลิสันติปัจเจกเจดามุตสันติมุเตดิบบันนังดิบบันยังอุปสมติเด
දේනෝ දේවාසනේ මරමති මේ කියන ලක්ෂණ පහක් ඇති වෙනවා. දෙවියන් කලඳගෙන සිටින දිව්‍යමය මල් පර වෙනවා. සාදාකත් පර වෙනති මල් පර වෙනවා. දිව්‍යමය වස්ත්‍රාභරණ කිලිති වෙනවා. කුසින් නම් දහදිය වෙනවා. මොහොනේ දිරවර්ණ දවස් ඇති වෙන දිව්‍යමය ආසන වල වාඩි වෙන සතෙන් දෙපා වෙනවා. මෙන්න මේ ලක්ෂණ පහ ඇති වුණාම අලිකොත් දෙවියෙක් දන්නවා දැන් මේ දිවරාජය නැත්නම් දිව්‍යාංගන සුතෙන් දාසන්නයි කියලා. ඒවවත් කාලේ එක්කාසු කරගෙන යන නන්දන වනයේක ඒක තමයි ජීවලෝකෙතන ඉරම වෙන. මේ නන්දන වනයේක ජීවෙන මේ දෙවියන් එක්කාසු වෙලා මේ සුතෙන් සෝදානන් සිටිනා වූ දීපුත්‍රයාට දිව්‍යාංගන අනුශාසනාවක් කරනවා. ඉතෝ භව සුදිතින් ගත්ත ඉතෝ භව සුදිතින් ගත්ත ප්‍රතිපානනි මේ දෙවියන් තෙතේ මනෝලෝමනේ සුදිතියට යන්න සුදිතියට යන්න කියලා අනුශාසනා කරනවා. ඒ ලක්ෂණ පහ නෙවෙයි මනුෂ්‍ය වර්ග ප්‍රමාණයෙන් දින හතක් ඇතුළතයි ඒ දිව පුත්‍රයා දිව්‍යාංගනාව හින්තු කෙරෙන්නේ. ඒකේ අනුශාසනාවේදී කියන අදහස තමයි මේ ධාතා දෙකේ දැක්වෙන්නේ සුකෝබෝ සුදිතින් ගත්ත මනුෂ්‍යානං සහ වියතක්. බුදුපාණනි මේ දෙවලින් තෙතේ මනුෂ්‍යයන්ගේ සහායතාව නම් වූ මනුල වෙනෙක සුදිතී උපදින්ද මනුෂ්‍ය භූතේ භූතෝ සද්දං මේ ලබ සද්දං අනුත්තරං මනුෂ්‍යේ කුබාත සත්වලා බුද්ධ ශාසනයේ විලා ශ්‍රේෂ්ඨ වූ අනුත්තරේ සද්දා පිහිටුවා ගන්න සාමී සද්දා නීතාච මූල ජාතා ප්‍රතිෂ්ඨිත ඒ උදේ සද්දාව බුද්ධ ශාසනයේ විලා මුල් ගැටගත් ස්ථීර සද්දාවක් කරගන්න යාල ජීවන් අසංහේදා සද්දම් මේ සුත් වේදිති ස්වාපාතෝති සද්ධර්මයේ කෙරෙහි ජීවිතාන්තය දක්වා නොසලෙන අසංහේදාක නොසලෙන සද්දාවක් බාට පමුණවා ගන්න සතෝ හෝපදිකම් පුඤ්ඤං සත්වා දානේන සම්බරු ඒ නම නැති නිවන දක්වාම ගෙන යා හැකි දානාදී කුසල් බහුව සිද්ධ කරගන්න කිය බහව කුසල් වැස් කරගෙන නැතාතේ මේ දෙවියෝයෙන් දෙකේලයි අනුශාසනා. මේකේ නිසාම පැහැදිලි වෙනවා දෙවියන්ගේ බලාපොරොත්තු දෙවලෙන් පිටවෙයි මනුලෝක සැලමීම. හේතුව දෙවලෝකයේ නිස්සානවල සම්පත් ලැබෙන මනුෂ්‍ය ලෝකයේදී සිද්ධ කරගන්නා ලද දාන සීල භාවනා කුසල සම්පත්තිය නිසායි. නැතත් මනුලෝකාවත් ඊට වඩා කුසල වස්තරින දෙවලෝක දමලෝක නිවනට යන්න පුළුවනි. එනිසා තමයි දෙවි දේවතා මේ විදිහට අනුශාසනා කරන්නේ. දිවිලෝක හයක් තියෙනවා කියලා මුලින් සඳහන් කළා. එයින් චාතර මහරජුගේ දිවිලෝකයේ පිහිටා තිබෙන්නේ නූතනේ පතන් යොදුන් 42000ක් වෙලි. එයින් යොදුන් 42000ක් වෙලින් තව කුසාදව. එයින් යොදුන් 42000ක් වෙලින් යාම කිවිද. එන දිවිලෝක හයම එකින් එකට යොදුන් 42000න් 42000න් වෙලට පිහිටා තිබෙන්නේ. එකේක දිවිලෝකයක වාතා ප්‍රමාණය කියන්නේ නෙදුන් 10000යි. දිවිලෝකෙන් දිවිලෝකයට ආවර්ණ සපබල ඓශ්වර්ය අධිකයි. මනුෂ්‍ය වර්ෂා ප්‍රමාණයෙන් අවුරුදු 50ක් කාල පළවෙන්නේ චාතුරු මහරජාගේ දිවිලෝක තේක දවසයි. එවැනි දවස් 30ක් මාසය මාස 12ක් අවුරුද්ද දිව වර්ෂයේ 500ක් පරමාවිතයි. මනුෂ්‍ය වර්ෂා ප්‍රමාණයෙන් අවුරුදු 900ක් වෙනවා. මනුලෝක අවුරුදු 100ක් සාපේක්ෂව තේක දවසයි. දෙවනි දවස් 30ක් මාසය මාස 12ක් අවුරුද්දයි දිව වර්ෂ 1000ක් පරමාවිතයි. මනුෂ්‍ය වර්ෂ ප්‍රමාණයෙන් අවුරුදු 3,800,000ක් පරමාවිත වෙනවා. මනුෂ්‍ය ලෝකයේ අවුරුදු 200ක් යාම දිව ලෝක තේක දවසයි. දෙවනි දවස් 30ක් මාසය මාස 12ක් අවුරුද්දයි දිව වර්ෂ 2000ක් පරමාවිතයි. මනුෂ්‍ය වර්ෂ ප්‍රමාණයෙන් 14,840,000ක් අවුරුදු වෙනවා. අතරේ මේ පිසිතදී ලෝකයේක මනස ලෝකයේ අවුරුදු 400ක් එක දවසයි. එවැනි දවස් 30ක් මාසයයි මාස 12ක් අවුරුද්දයි දිව වර්ෂ 4000ක් පරමාවිතයි.
මනුෂ්‍යයාට ප්‍රමාණයෙන් අවුරුදු 50 කෝටි 60 ලක්ෂයක් අවශ්‍ය තියෙනවා පිටිත දිවි ලෝකයේ බෝධිසත්වයන් වාසය ඉන්න තැනට. පස්වෙනි නිර්මාණාදී දිවි ලෝකයේ මනුෂ්‍ය ලෝකයේ අවුරුදු 800ක් එක දවසයි. එනි දවස් 30ක් මාසයයි මාස 12ක් අවුරුද්දයි දිවි වර්ෂය 8000ක් පරිමාවයි. මනුෂ්‍යයාට ප්‍රමාණයෙන් අවුරුදු 230 කෝටි 40 ලක්ෂයක් වේ. ආයෙනි පරමවිනිත වසවක දිවි ලෝකයේ මනුෂ්‍ය ලෝකයේ අවුරුදු 1600ක් එක දවසයි. එනි දවස් 30ක් මාසයයි මාස 12ක් අවුරුද්දයි දිවි වර්ෂය 16000ක් පරිමාවයි. මනුෂ්‍යයාට ප්‍රමාණයෙන් අවුරුදු 921 කෝටි 60 ලක්ෂයයි. දැන් මේ සියලු දිවි ලෝකවල දුර ප්‍රමාණය සහ ආයු ප්‍රමාණය. දිවි ලෝක 6 වෙනි තේලයේ පරමාස බිඳු ක්‍රම කොතරද? 1228 කෝටි 50 ලක්ෂයයි පරමාස ඔක්කොම දිවි ලෝක 6 තියෙන්නේ. 1228 කෝටි 50 ලක්ෂයයි. දැන් මෙතෙන් මේ සඳහන් කරන්න යන්නේ මේ මනුලවත බොහෝතේ කල්යාණ මිත්‍ර සම්පත්තියට සද්ධර්ම ශ්‍රවණය කරන්න ලැබෙනු දේනිතෝ මනසකාරී සහිතව සුදුසේත නියමත යන ධර්මානුධර්ම ප්‍රතිපදාව යෙදෙන්න තරම් සුදුසු පුණ්‍ය වාසනාවක් ඇති උපදින්නේ බොහෝතෙන් දෙවලෙයි ලැබෙන්න. සමානයේ ඉගෙන දිව්‍ය ලෝකවල ඉන්නේ දෙව රජවරු එවන්නම් මනුලෝකෙ වෙනවා. කිනකෝ ආලාති කුසමාරජ්ජිරියන්ගේ උත්පත්ති ක්‍රමය. කුසමාරජ්ජිරියන්ගේ මෞතනිය සීලවති. ඒ පවුලේ රජ පවුලේ කිසිම දරුවෙක් සිටියේ නැහැ. පසු රජදරු රජතුමා මේ විෂයවරුන් කිව්වා දරු සම්පත් ප්‍රාර්ථනා කරන්න කියලා. සීලවති අදනහසේ බොහොම සීලවන්ත කෙනෙක්. එතුමිය අතසේ සමාදන් වෙලා දෙවියන්ට ආරාධනා කරමින් පාර්ක දැක්කා. ඒ අවස්ථාවේදී සද්දෝ රජතුමා මේක දැකලා මහලු බ්‍රාහ්මණ වේශයකින් ඉස්සර ආපාව. මනුෂ්‍ය වේශය වළාගෙන. එයිල මේ දෙවියන්ගේ අතල්ලගෙන ගිහලා තමන් මවාගත්ත කුඩා කල්පතකට ඇතුළු ඒ මොහොතේදී සද්දෝ රජුගේ අනු මහා පුණ්‍යවන්තේ බෝධිසත්ව දිවරාජේට ආරාධනා කළා මේ මෞකෂේ පිළිසිඳ ගන්න. එසේ සිද්ධ වුණා. ඒ තමයි කුසල රජුගෙන් බාහකපත් වෙලා මුළු ජම්බුද්වීපයේ කොළඹනි අහං කුසේ කියන වචනේ මුළු ජම්බුද්වීපයේම කළමනි බුදුන තේජවන්ත රජතුමෙක් හැටියට රාජ්‍ය කළා බෝධිසම්භාර පිළිවේ කුසම රජුගේ. ඔයගේම වේදේ රජකාලයේදී මිතිලා නගරෙහි වේදේ රජතුමා රාජ්‍ය කරන කාලයේදී නැගෙනහිර යව නැඳින් ගම තියෙන නියම් ගමක කිලමිතිනි සිටේරයාට පුත්‍රය මහසුදු පඬිතුයන් වහන්සේ උපන්නේ සද්දෝ රජතුමාගේ අනුන් ආරාධනාවෙන් මනුවේ පහළමින් ඇතුළේ ඒ මෞකේ දෙතල භූම සීලවන්ත ගුණවන්ත පිරිසක් බැවි ඒ අත්යන් එතන බෝධිසත්ව කුමාරයන් වහන්සේ පිටත් කර එව්වා. ඒ මහා බෝසතාණන් වහන්සේ මහා සුදනමි ප්‍රසිද්ධ වූ උපදින දවසේදී සද්ද රජතුමා හඳුන් ගැටයක් අසේ කිව්වා. ඒ හඳුන් ගැටේ අසේ කියන තමයි මේ දරුවා මෞකයෙන් උපන්නේ. මෞකමේ නිකමට ඇව පුතා මේ අසේ මොනවද කියලා. මේ දරුව උපන් වෙලා ඒ කතා කළ අම්මේ මේක මහ ඖෂධයක් කියලා. එනිසා මහ ඖෂධ කියලා නම මෙදාරිතා වුණා හේතුව ඒ හඳුන් ගැටේ ගල ගාලා ඒ සිටුවරයාගේ නළලේ තැවරුවා. සිටුවරයාට තිබුණ අවුරුදු 7ක් සුවනවන රෝගයක් ඉස්සරහට. මේක ගල ගාලා නළලේ ධාතු ගාවම සම්පූර්ණ ඉස්ස සාදේසු වුණා. අන්තිමේදී ප්‍රසිද්ධ වෙන දිනපතා දායකනම් රෝගීන් ඉඳ පටන් ගත්තා මේ මහා ඖෂධයෙන් ගුණ ලබක්. අස්මිතය තන්නේ මේක අඳුන් ගෑම ඇස් පහළ වෙනවා. තවත් තවත් නානා ප්‍රකාර රෝග බාධ ඇතුන් මේ අඳුන් ගැටවේ දේකල්ල වතුර දේකල්ල ගලගාල දේකල්ල පොන්න ජීනු ඔක්කොම සුව වෙනවා. කරුම් කුදුම් පවා සුව වෙනවා. මේ තරම් පුදුම
ආශ්චර්ය ඖෂධයක් තමයි මේ නිසි මොනවාගෙන ආවේ. ඒ වාගේ පුණ්‍යවන්ත උත්පත්තියක් ලබන්නේ හේතුවෙන් දෙවිවරුන් සද්දේ රජතුමාණන්ගේ ආරාධනය. විශ්වන්තර මහ රජුගේ උපවා මනලෝ පහළ වුණේ සද්දේ රජතුමාගේ ආරාධනය. විශ්වන්තර මහ රජුගේ මෞතමිය සුසතී දේවීන් වහන්සේගේ මනලෝ පහළ වුණේ ශාත්‍ර භවනේ සද්දේ රජුගේ අග්‍රමහේ සිතා දිව්‍යාංගනාව ඉඳලා කළ ආරාධනය. මේ විදිහට කලක බැලුවාම මහ පින්වතියය බොහෝ තෙයින් දෙවියන්ගේ නම මනලෝක කුසල් කාරණේ උපුරා ගන්නට බෞද්ධයන් වශයෙන් අපට හිතන්න පුළුවන් අපි කවුරු කවුරුත් ඒ වාගේ සුදකීදෙනි ලැබෙන්නේ මේ නැත නැත සද්ධාගේ ගුණ පිළිපියාගෙන දානාවේ කුසල් කරන්න කෙළමී සිටින්න තියෙනවට පීඩා සතුටෙන් දැක් පුළුවන්. හැබැයි මේ මනලෝක කියන්නේ හේසාතකින් සුදකීයක් වුණාට ඉදිරි කාලයේ අනාගතයේදී තව තව එන්නෙන්න දුගතියක සත්‍යයටපත් වෙනවා. ඒ කියන්නේ ශ්‍රද්ධාවෙන් තොර, සීලයෙන් තොර, ප්‍රේතයෙන් තොර, ත්‍යාගයෙන් තොර, ඥානයෙන් තොර, කරුණා මෛත්‍රිය ආදී ගුණයන්ගෙන් තොර ජන සමාජයක් තමයි ඉදිරියට පහළ වෙන්නේ දෙදේ. ඒ වෙනම බුද්ධ ශාසනයේ පවත්නා තාක් සීලවත් ගුණවත් මනවත් කුසලම මනලෝ පහළ වෙනවා. ධර්මයෙන් ශාසනයෙන් ප්‍රතිපත්ති පුරාගෙන ඒත් සාසනෙන් ප්‍රයෝජන ලබාගෙන නැත සුභතේකට යනවා නිවනට යනවා. මේක නිසා අප ගැන අපි සැලකන්නට ඕන අපි සතරදී බොහෝ කුසල් පාරමී ප්‍රදාගෙන මේ පිරිසක් බැවිනුයි අදාතේ මේ පුණ්‍යාත්මී ජීවිත ලබාගෙන දහසක් බාධක නැද්දේ හරි මේකේ කසමීපාදී නැද්දේ හරි මේ නිවනට සුභතේට යන ගමන් මඟට ඉදී සිටින්නේ අප ඒ අති මහා පුණ්‍යවන්ත ජීවිත ලබාගත් නිසායි කියලා හිතන්නට පුළුවන්. සරුවත්මන් වහන්සේ දේශනා කළ මේ ගාථා දෙකේ තියෙන වැදගත් තේරුම් තවදන්ද. එතන සඳහන් වෙනවා මනුෂ්‍ය භූතේ සද්ධාන්නේ ලබ සද්ධාන් අනුත්තරං කියන. මනුෂ්‍ය ලෝකෙ උපදින අනුත්තර සද්ධාාවක් ලබන්න කියනවා. කුමක්ද මේ අනුත්තර සද්ධාව කියන්නේ? අනුත්තර සද්ධාව කියන්නේ සරුවත්මන් වහන්සේ අග්ගප්පසාද සූත්‍රයේදී දේශනා කළාදාලා යාවතා දිත්තේ අපදාවා සත්ත අපදාවා විපදාවා චතුත්පදාවා බහුත්පදාවා තථාගතෝ තේසං අග්ගමස්සාති යදිදං අරහං සම්මා සම්බුද්ධ. මේ දුක්ඛේ බුද්ධේ පතන්න අග්ගේතේ පතන්න අග්ගේතෝ පන දුක්ඛේ පතන්න නම් අග්ගෝ විපාකෝ හෝති. මෙන්න අනුත්තර සද්ධාව ඇති මනුලව කාමති ජතායති සූපායති බොහෝපායති සඤ්ඤාති අසඤ්ඤාන සඤ්ඤා නැති සඤ්ඤා ඇත්තේ නැත්තේ නැති මෙවාදී අන්තා සත්‍ය ප්‍රජාවක් රෝවිතෙක් නම් ඒ සියලුම සත්‍යයන් අතුරේ අරිහත් සම්යක් සම්බුද්ධ දස බල ධාරීන් වාසය අග්‍රයි. සීලයෙන් අග්‍රයි, සමාධියෙන් අග්‍රයි, ප්‍රඥාවෙන් අග්‍රයි, විමුක්තියෙන් අග්‍රයි, විමුක්ති ඥාන දර්ශන ස්තම්භයෙන් අග්‍රයි, ධර්ම දේශනාවෙන් අග්‍රායි, රූප විලාසයෙන් අග්‍රායි, පාරමී සම්භාරයෙන් අග්‍රායි. මේ අග්‍රය සරුවත්මන් වහන්සේ පිරිහි යන්තමේ චිත්ත පාඩුවා ගත්තා නම් ඒ පැහැදීම අග්‍ර වූ ප්‍රසාදයක් බවට පත් වෙනවා. ඒ අග්‍ර වූ ප්‍රසාදය අග්‍ර වූ ආනිසංස ඵලයක් ලැබෙනවා කියන එක මේ සූත්‍ර පාඨයේ කෙටි තේරුමයි. එවැනි යන්තමේ යන්තාක් වේ ධර්ම සම්පත් ඇතේ යාවතා භික්ඛවේ ධම්ම විරාගෝ තේසං අග්ගමස්සායති. වේ භික්ඛවේ විරාගේ ධම්මේ පසන්න අග්ගේතේ පසන්න අග්ගේතෝතන පසන්න නම් අග්ගෝ විපාකෝ හෝති. වේ යන්තා ධර්මත්නම් මේ සීලම ධර්මයන් අතුරින් විරාග සංඛ්‍යාත නිර්වාණ ධර්මයේ අග්‍රයි. ඒ අග්‍රයේ නිර්වාණ ධාතුව කෙරේ යන්තනේ පැහැදිලා නම් ඒ අග්‍ර උපසාදයක්. අග්‍ර වූ ප්‍රසාදේ නිසා විපාක යක්‍රභාවයට පත් වෙනවා. යාවතා බුත්තරේ සංඝාවා ගණාවා සතාගත සාලක සංඝෝ තේසං අග්ගමස්සායති. යම්තාක්ලව සංග පිරිස් ඇතොත් ඒ සියලුම සංග පිරිස් ඇතුරෙන් සතාගත සාලක සංඝ රත්නය අග්‍රයි. ඒ සංඝ රත්නය කෙරෙහි යමෙක් පැහැදිලා නම් ඒ අග්‍ර වූ ප්‍රසාදයක්. අග්‍ර වූ ප්‍රසාදේ නිසා විපාක යග්‍ර ලෙස ලැබෙනවා. යාවතා භික්ඛවේ මග්ගාවා පටිපදාවා අරියෝ අස්සංවිතෝ මග්ගෝ තේසං අග්ගමස්සායති.
මෙලෙහි යම්තාක් මාර්ග ප්‍රතිපදා ඇතොත් ඒ සියල්ල අතුරෙන් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ශ්‍රේෂ්ඨයි. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ කෙරෙහි යම් කෙනෙක් පැහැදුනා නම් ඒ අග්‍ර වූ ප්‍රසාදයක්. ඒ අග්‍ර ප්‍රසාදයෙන් ලැබෙන ආනිසංසයත් අග්‍රයි. මෙන්න මේ විදිහට පරිවර්තන වාසයේ මේ ධාතාවෙන් සඳහන් කළේ ලබ සත්‍යං අනුත්තරං කියලා. අනුත්තර වූ බුද්ධ රත්නයේ කෙරෙහි, අනුත්තර වූ ධර්ම රත්නයේ කෙරෙහි, අනුත්තර වූ සංඝ රත්නයේ කෙරෙහි, අනුත්තර වූ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ කෙරෙහි ශ්‍රද්ධා පිහිටුවා ගන්න. එතන ශ්‍රද්ධා ශ්‍රද්ධා නමින් කියෙන්නේ චිත්ත සංතානයේ පිහිටුවා ගන්න පිළිගැනීම ප්‍රසාදයයි. යම් වස්තුවක් ගැන පිළිගැනීමක් වෙනනම් ඒක ප්‍රසාදයක්. යම් වෛද්‍යවරයෙකුගෙන් දෙයක් ගන්නකොට වෛද්‍යවරයා ගැන පිළිගැනීමක් තියෙනවා නම් ඒ දෙයට ගැනත් යම් විශ්වාසයක් පිළිගැනීමක් තියෙනවා නම් අන්නේවාගේ බුද්ධ රත්නය ගැන, ධර්ම රත්නය ගැන, සංඝ රත්නය ගැන, ශික්ෂා ප්‍රතිපත්ති ගැන පිළිගැනීම විශ්වාසයට කියනවා ශ්‍රද්ධාව කියලා. ඒ මේ ශ්‍රද්ධාවේ තියෙන ප්‍රභේද 10ක්. ශ්‍රද්ධාන ලක්ෂණ ශ්‍රද්ධා, සම්පසාදන ලක්ෂණ ශ්‍රද්ධා, සම්පත් සංදන ලක්ෂණ ශ්‍රද්ධා, ඕපත්තන ලක්ෂණ ශ්‍රද්ධා, ආගම ශ්‍රද්ධා, අධිගම ශ්‍රද්ධා කියලා කොටස් හයකට බෙදෙනවා. ශ්‍රද්ධාන ලක්ෂණ ශ්‍රද්ධා කියන්නේ බුද්ධ ධර්ම සංඝ රත්නත්‍රයේ පිළිබඳව හදපත්යෙන් පිළිගන්නවා. බුද්ධ රත්නයේ කාන්තේ සම්මා සම්බුද්ධයි කියලා විශ්වාස ඇති කරගන්න. ධර්ම රත්නයේ කාන්තේ නෛර්ය අනිත්‍යයි කියලා විශ්වාස ඇති කරගන්න. සංඝ රත්නයේ කාන්තේ සුපතිපන්නයි කියලා විශ්වාස ඇති කරගන්න. සික්ඛා ප්‍රතිපත්තියේ කාන්තේ නිවරදී කියලා පිළිගන්නවා. මෙන්න රත්නත්‍රයේ පිළිබඳව යම් හදපත්යෙන් පිළිගැනීමක් විශ්වාසයක් පිහිටුවා ගන්නවා නම් ඒකට කියන සද්ධාන ලක්ෂණ ශ්‍රද්ධා. දැන් අපි හැමදාම බුද්ධ වන්දනා කරන කොටක් තියෙනවා. නත්ථිනේ සරණං අඤ්ඤං බුද්ධෝනේ සරණං වදං ආදී වශයෙන්. මට වෙන පිළිපැත් නැති බුද්ධ රත්නයේ මත පිළිපැය, ධර්ම රත්නයේ මත එකම පිළිපැය, සංඝ රත්නයේ මත එකම පිළිපැය කියලා අපි සරණ යාම. ඒවයි පිළිගැනීමට කියනවා සද්ධාන ලක්ෂණ ශ්‍රද්ධා. ඒ සද්ධාන ලක්ෂණ ශ්‍රද්ධාව තියෙනකොට මේ ශාස්ත්‍රීය මත නැන්නේ නැහැ. හේතනකවත් වෙන ශාස්ත්‍රීය ශාසනයක් ගැන කොතරම් වර්ණාත්මක විවරණයක් අහන්න ලැබුණත් ඒක පිළිගන්නේ නැහැ, ඒක අනුමත කරන්නේ නැහැ, ඒක පසුපස යන්නේ නැහැ. තමන් හදපත් දෙන්න තුනුරියන් කෙරෙහි භක්තියෙන් පිහිටා සිටිනවා. ඒකට කියන්නේ සද්ධාන ලක්ෂණ ශ්‍රද්ධා. සම්පසාදන ලක්ෂණ ශ්‍රද්ධා කියන්නේ අපේ සිත හැම වෙලාවෙම දැස මම්මලක් වාගේ සිටිච්චේ ප්‍රසන්න බවින් තියෙන්නේ. ඒ සිතේ සමාතරු සෝකී ඇති වෙනවා, හැඳීම වැළකීම සමගාතේ දුක දුම් නැස ඇති වෙනවා, රාග දෝෂ මෝහ ආදී කෙලෙස් දත පිළිතු ඇති වෙනවා. ඒකට අපේ මේ ප්‍රසන්න සිත අප්‍රසන්න බවට පත් වෙනවා. බුද්ධ රාත්‍රියේ තියෙන උපතින් ගෙන සිත බොහොම ප්‍රබාසරයි කියලා. උපතින් ගෙන සිත කියන්නේ අපි පද සම්දි ගන්නා සිත සමාන බලංග සිත්තේදීයි. ඒ පද සම්දි බලංග සිත්තේදී ලෝභාගේ ක්ලේශයන්ගෙන් පොරයි. ඒ කියන්නේ ඇසිරීම වශයෙන් සමුදාචාර වශයෙන් හිතේ ලෝභ දෝෂ මෝහ ආදී කෙලෙස් කුලිත කිසියක් ඒ බලංග සිත්තේ නැහැ. ඒ නිසා බලංග සිත්තේ බොහොම කුසල විපාක ඒකයන් බලෙන් බොහෝ ප්‍රබාසරයි. ඒකට තවත් නමක් වෙන නිරුත්සාහ ශාන්ත ස්වභාවය කියලා. නිරුත්සාහ ශාන්ත ස්වභාවය තමයි මේ විපාක සිතේ තියෙන බලංග සිතේ. අද කාලේ නවීන විද්‍යාවල මේකට කියනවා යටිහෙත කියලා. යටිහෙත කියන්නේ තේරෙන ක්‍රියාත්මක නැහැ. අතෙන් කණෙන් නැහෙන් දිවෙන් සයෙන් හිතෙන් අරමුණු ගන්නෙ නැහැ. ප්‍රතිසන්දි යන වෙලාව ලැබිච්ච අරමුණ කෙරෙහි හරියට සමාපත්තියකින් වගේ තමයි මේ බලංග සිතේ ලියපවතින්නේ. ඒ සිත රෝහ ප්‍රබාස්කරයි. ඒ ප්‍රබාස්කරයේ සිත මේවාගේ තුන තියෙන අවස්ථා කොට කෙච්චේනවා. අනිෂ්ඨ අරමුණේ ගැටෙනවා, ප්‍රිය අරමුණේ ඇලෙනවා, ඒ තැන්වල මාන්නෙත් ඇති වෙනවා, මේ දෘෂ්ටි ජාති සිතුලි පහළ වෙනවා. සංඥා විපල්ලාස, චිත්ත විපල්ලාස, දිට්ඨි විපල්ලාස ආදී වර්ධි හැඟීම් කොට කෙච්චේනවා. එම අවස්ථාවකදී තමන්ගේ සිත තේරුම් අරගෙන නිහිත නැත ප්‍රදාසර කරගන්න, පිරිසිදු කරගන්න උපායක් වශයෙන් සලකන්නේ සුමුරියන්ගේ දින. දේවාලයට යන්නේ නැහැ. වෙනත් වෙන කාන්තිවරයන් සියාගෙන යන්නේ නැහැ. තමන්ගේ එකම පිළිගැනීම සුමුරියන් බැරි
බුදුරුවන්ගේ ගුණ සිහි කරනවා. බුදු ගුණ, දහම් ගුණ, සංඝ ගුණ සිහිපත් කරාම අර භය ප්‍රතිගමී, ශෝක, දුක්ඛ, දෝමනස්, උපායාස, රාග, දෝෂ, මෝහ ආදී කෙලෙස් කෙලිතා දුක් සියද සියල්ලම සංසිදෙනවා. ඒ සංසිදෙන එක්තරක් නිසාදේ සිතේ ශ්‍රද්ධාව නිසායි, සිතේ පිළිගැනීම නිසායි. කුඩා දරුවෙකුට දුකක් ඇති වෙනවම අම්මේ තාත්ති කියලා දෙන්නේ ඒ දෙන්නා ළඟටයි එන්නේ. දෙන්නේ කෙනෙක් ළඟට යන්නේ නැහැ. ඒ වගේ තමයි සැබෑ ශ්‍රද්ධා සම්පන්න පුද්ගලයා තමන්ගේ හැම සිත කීඩාලක දීම, සිත විකෘතියක දීම හොයා යන්න තුනුරුවන් එකයි. එසේ හොයා යාම සඳහා සිතේ ඇති කරගන්න පිළිගැනීම නිසාහිත තේක දේවා. ඒක හරියට අර චක්කිත රජ කෙනෙකුට ලැබෙන උපකා ප්‍රසාදිත කළ මැනික. ගමනස්සන්නේ පයින් යද්දී බරලෙක වතුනක් දැකලා වතුර පිපාස අවශ්‍ය වෙලාවක මේ නලික දාන වතුරද. මේ බර වතුර නලික පාටෙන් පිසිදු වෙනවා. ඒ වගේ තමයි බොර වෙන මේ හිත දුකට සංගාතවට පත් වෙන මේ හිත බාහත ප්‍රතිගැනීමකට පත් වෙන හිත කෙලෙසුන්ගෙන් පිළිතුර හිත අර ශ්‍රද්ධා සෛසික හිතේ පහළ කරගන්නකොට වහාම පැහැදිලා ප්‍රසන්න හිතක් ඇති බවට පත් වෙනවා. මුදිනස්සතුන් කියනවනම් යම් කෙනෙකුට බයක් ඇති වෙනවා. මේ බය ඇති වෙන වෙලාවෙදී අර වාගේ තුනුරුවන් විදිහට සිහිපත් කරනවා. පසුගිය දවසක ගල්දුවාරන් සමීපයේදී මුදිරල්ල තහවුනා වූ වෛද්‍යවරයෙක් සහිත වෛද්‍ය සේවාවේ නියුක්ත පස් දෙනෙක් තමන්ගේ වාහනේ සම්පූර්ණයෙන් අතුරට පෙරළුණා. වාහනේ කොසේනම එළියටානේ පස් දෙන අල් බැඳගෙන මේ වතුරේ යාමහා පාලනින් ගිහින් තියන්නේ අනිත්‍යවක සංකාරා ගාතර තියෙන. එතකොට අනිත්‍යවක සංකාරා කියන බුද්ධ ධර්මයක්. ඒලාවේ වෙන පිටක් හිතේම තමන්ට මතක තාපු ඒ ධර්මයේ සිහිපත් කරන කොට පුදුම පුදු විදියට යත්තන් ජීවිත දේරුණා. ඒත්තන් ළඟට වතුරේ යාමහා පාලනින් අත්සල් දඬගෙන යනකොට දෙන්න දෙන්නේ කවිලාගේ ඉස්සරහට දෙන්නේ කලගෙන ඔබ මෙන් දැකපත් වෙන්නේ මේ මහා ජලාශයක් වගේ තේන ඈතට තේන මේ බර වතුර වගේම පරදිය මේවා පීලාගෙන ඉදිරින් තින් දෙන්නේ යන ඒ දෙන්නටත් මේ දක්මන යනකොට ආරම්භ සමීප ඇතුළ මෙන්න මෙතෙන් යන්න කියලා ඒක නෑ දෙන්න නොතේ කියා දෙන්න නොතේ කියන නිසාද ඒ දෙන්න සැබෑ මිනිස්සු නෙවෙන්න පුළුවන්. එතකොට ඒ දෙන්නට අර විදිහේ පිහිටක් ලැබුණේ ඒ පස්මනාද පිහිටක් ලැබුණේ අර බුද්ධ ධර්මයේ පිහිටක් ලැබීම නිසායි. තවත් ඒ යාමේ ඒ දවස්දී දෙවිස් බොහෝ දෙනෙක් කියලා තියෙන බුදු දෙන සමහර පිරික සමහර යම් යම් කර කුසල් මේ පිහිටක් කළා කියන කියලා තියෙන. ඒ අය පුදුමාකාර විදිහෙන් දෙවිලා තියෙන්නේ අර රත්නත්‍රයේ කෙරෙහි ඇති භක්තිය විශ්වාසය නිසා විතර නඟුණා වූ සම්පත් මේ සම්ප්‍රසාද දක්න ශ්‍රද්ධාව නිසා. ඒ කියන්නේ හිතේ බය ප්‍රතිගමන නැති වුණ, හිතේ ආත්ම විශ්වාසයක් ඇති වුණ, ඒ අනුතරයෙන් මිදුණා. එතකොට ඒක එවැනි අවස්ථාවලදී තවා හිතේ ප්‍රසාදයක් ඇති කර ගැනීම හරි විදි ආනිසංසයක් ඉඳින්න ලැබුණේ සත්‍යත්වයේ විද්‍යමාන ඒකාන්ත සත්‍ය වූ මහානුභාව සම්පන්න වූ ගුණස්කන්ධය නිසායි. ඒ සම්බන්ධ සිතේ පාලවන ශ්‍රද්ධාවට තියෙනවා සම්පසාදන ලක්ෂණ ශ්‍රද්ධාතිය. සම්පත් සම්දන ලක්ෂණ ශ්‍රද්ධාතිය වේිතත් වඩා බරපතල ශ්‍රද්ධාවක්. ඒ කියන්නේ දන් දෙන්න, සේවකෙන්න, භාවනා කරන්න, කුසල කරන්න ඉදිරිපත් වුණාම ඒකට මේ බාධා වලින් දෙකුවා. රැස්යෙන් තින්නේ, සුලෙන්, ජල ගල්ම වලින්, එවාගේ වෙන රෝගාබාධ වලින්, අනුත්‍යංගෙන්, අමනුත්‍යංගෙන්, කාලුගුණෙන්, අසනීපාදීන් මේ බාධා වලින් දෙකුවා. නමුත් තමන් බලාපොරොත්තු වෙන යම් කුසල ක්‍රියාවක් කරන්නද අර බාධා වල සියල්ල තනපතක්වත් දැනන්නගෙන ඒ චින්තන කරන් ඉදිරිපත් වෙනවා. චින්තන කරන් ඉදිරිපත් වෙන මේක අර බාධා වල තවා නැඳගෙන ප්‍රේමං කරගෙන තමා බලාපොරොත්තු වෙන ඇතේ කුසල ක්‍රියා කරන්න පුළුවන් වෙනවා. මේක අර්ධ පැතකට පමණ පෙරදී ලංකාවේ බුද්ධ කෝලහල ඇති කාලේ ගල්දුවාරන්නේ මුල්ම බාල්කාවක් සිටියා. පසුගිය කාලයේ සිනම කර්ණාගත්න නැති නියගේ මව කුමිය මෙතුමියට ඕන වෙන සියක් නමකට දාන දෙන්න
යමේ බොහෝ දෙනාට කියලා තින මල් සියක් නමකට දාන දෙන්න ඕනේ කියලා. ඒ කාලේ හාය ලැබෙන සලාකෙට. මුන් යට ලැබෙන සලාකෙට. උඹලකට ලැබෙන සලාකෙට. කිසිම දෙයක් වැඩි පුර ගන්න නැහැ. ඉතින් ඒ විදිහේ ආහාර පාන ද්‍රව්‍ය දුර්ලභ කාලෙක කොහොමද මේ සියක් නමකට දාන දෙන්නේ කියලා අසල්වැසියන් නැසෙවිලි කියලා තියෙනවා. නමුත් මෙතනදී හිතේ තියෙන සම්පත් සම්බන්ධ ලක්ෂණ ශ්‍රද්ධාව නිසා ප්‍රියවලු ඕගොල්ලෝ බාරෙන් දෙපා. මම දාන දෙන හැටි පෙන්නන්න. ඔයගොල්ලෝ එසේ කෙනෙක් මට ඔය විරත සීය දකින් දෙනක් දෙන්න කිව්වා. ඔය විරත සීය දකින් දෙනක් දෙන්න මේ තලා තියෙන තරම් පොල් තියෙන විශාල ප්‍රමාණයක පොල් විරතේ රැස්වීම. මේ පොල් විරත මුල තලා. ඔලුවට මුල කරලා අදවාදීන අර සලාකට දෙන දාන වස්තු වෙනුවට විශාල ප්‍රමාණයක අවශ්‍ය දාන උපකරණ සම්පාදනය කරගත්තා. අසල්වැසියන් ඔක්කොම කැඳවගෙන ප්‍රදේශ වාසී භික්ෂුන් වහන්සේලා සියක් නමක් කැඳවගත්තා. හැමෝම පුදුම වෙන මේ වාගේ දුර්භික්ෂ කාලයක මේ වාගේ පින්කමක් කරන්න පුළුවන් වුණේ වෙන ආස්තමක් නිසා නෙමෙයි හිතේ පවත්නා වූ බලවත්ම ශ්‍රද්ධා සම්පත්තියයි. මෙන්න මේ වාගේ ශ්‍රද්ධාවට තමයි කියන්නේ සම්පත් සම්බන ලක්ෂණ ශ්‍රද්ධා කියන්නේ. මහබෝසතාණන් වහන්සේ දිවන පූර්ව චරිත අපමණ තියෙනවා. මහබෝසතාණන් වහන්සේ සමයේක දේශිත පුත්‍රය කියලා ඉපද කුඩා කාලයේ පටන් නිවක ඉදිරියේ දන්සලක් හදාගෙන දන්සලක් පළත්තුවා. දැසෙන් දැස මේ දන්සල වැඩි දියුණ වුණා. වෙළඳාමෙන් ධනෝපානය කරන දන්සල පළත්තුවා. බුදී මන්දී අසරණ නාථා දෙන්නේ කෙලම නබ්‍රාහණා දෙන්නේ දිනපතා මෙතන දාන සැප වෙනවා. ඔය අතරේ තේ හබ්බාසක් නිරෝධ සමාපත්තිය සිටි පසේ බුදු කෙනෙකුන් වහන්සේ දිනකින් ගලුවා උදේ පාන්දරම අද කොතනට වැඩියොත් දාන ලැබෙයිද කියලා. ඒ මොහොතේදී මේ දන්සාලේ හැර වෙන කොතනකවත් ආහාර පාන සම්පාදින වෙලා තිබුණේ නැහැ. මේ පසේ බුදුරජාණන් වහන්සේ ඉරිදීන් වැඩලා මේ දන්සල ඉදිරියේ ඇති මුදලේ එන්නේ හිටියා. ඒ වෙනකොට දහස් ගණනාවක් දෙවිලි මඟේ අතරමැන් වට වෙවි හිටියා මේ දන්සල පැවි. එදා මේ පරිණිත වසවර්ත දිවි ලෝකයේ ඉන්න මාර්ගයේ පුත්‍රයා කල්පනා කළා මේ පසේ දිවි ආම්බුලන් අද පිළිගන් පාවන් දෙවෙනි කියලා. දාන වරක් දන් දෙවෙනි කියලා. පසේ බුදුරජාණන් වහන්සේට දන්සලට අතරේ හතර වෙනක් සමන දිගපාල ගැඹුරැතේ පිරිණි අඳුරෙන් ගිනිගත් ආකාරයේ ගිනි අඟුලක් නැවුවා. ඒක බලන්ට බැරි තරම් අවිසම නරකයේ තරම් පුදුම විදියේ තේජසක් පැතිරුණා. දංගන්ද තනමියා වූ අනාත පිරිස දිදී මංගී අසරණ පිරිස පෑතෝ ගාන්න කසංගත්ත බාට පත් වෙලා. ඒ ලාවේ මේ මහා උදාර අදහසති බෝධිසත්ව කිති පුත්‍රයන් වහන්සේ එකාතකින් පිරිබත්තලියක් අපේ කියාගෙන අනිත් අතෙන් හැන්දක් අරගෙන ආවා මේ ගිනි අඟුරුවල් ළඟට. අත් කල්පනා කළා මෙතන ගිනි අඟුරු මලක් නිකන් හටගන්න බෑ. මේක යන්තිකේ අදෘශ්‍යමාන දෙලිත නෝදේ මාරෝගේ බලපෑමක් වෙන්නේ නෑ. මේ වාගේ කුසලක්‍රියාවන්ට බාධා කරන මාර පාසික දෙවියෝ ඉන්නවා. කවුරු නමුත් මේක මවාපෑනේ දෙවිතෙනෙක් ඇතුත් මට තෙමේවා කියලා අහත දෙක බැදුවා. දැනුවම ආසේ දිලිසි දිලිසි සිටියා මාර්ගයේ පුත්‍රයා. අසාසිත ඔබ කවුද? මං වසවතුගේ පුත්‍රයා. මේ අඟුරවල මැන්නේ තනුන්ද? එහෙමයි. ඒ කලර අත්වයක් සිලිසද? දාන වලක් පාන්ද. ඒ ලාමයේ දෝසතුන් වහන්සේ අභියුතව අභියෝගයක් කළා. වසවතුගේ පුත්‍රයේ ඔබ එක්කෙනෙක් දෙන්නෙක් මේ දාහක්තාවක් නැලේ දාන වලක් පානට බෑ. මම දාන දෙන ඇති බලන්නයි කියලා ඒක අභියෝගයක් කරලා හිතේ සත්‍යයක් යාවක් ඇති කරගත්තා. මම සුඩා කල පැටන් නිති පංශය ගත්තා සත්‍යයයි, ඔය වැටසේ ගත්තා සත්‍යයයි, මෞපියන් නිවතන් කළා සත්‍යයයි, ලෞකික සත සම්පත් නොපතා ලෝකුදා බුදුදාපතා දාන පාරමී පුරමී සිටිනා සත්‍යයයි, මේ ලෝකයේ බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා ලෝකහලුනා සත්‍යයයි, ඒ මහෝත්තමයන් වහන්සේලාගේ සීල සමාධි ප්‍රඥා වේදින අනන්ත බල සත්‍යයි. මේ සත්‍ය බලයෙන් මත මේ ගුණ අඳුරවල මැද්දෙන් ගිහෙන්න නිරතත් ලෙසය. මේ දානයේ දීගන්ත ලැබේවා කියලා අදිස්ථාන කරගෙන අනිත් වතේ ඉන්න ඇත්ත පුදුමයට විස්මයට දීතයට තම ගෝමේ ගුණ අඳුරවලට තැන්න. මේක නම් මහා පුදුම සම්පත් සම්බන්ධනයක්. ඒ කියන්නේ වේගයෙන් ඉදිරිපත් වීමක්,
ఉద్యోగం ఇదిరిపాత్ చేయమా, అభివృద్ధి ఇదిరిపాత్ చేయమా, జీవిత పరిత్యాన్ని ఇదిరిపాత్ చేయమా. మీ అవస్థాలేది మార్గే పుత్ర ఆహాసే దిలిసి దిలిసే చిటిద్ది భోగే తేజాను భారే నదులు మీ దిని అంగురాల మధ్య గత రోజాత్మరం విశాల నలుమ్ అలా పాలు హేతురు మసేది లోకురా బుద్ధి కడన కడన తీయరాజ్ఞాన్ని నెడుమ్మల్ పెట్టే మీ సుదిసి తరం పుణ్య భాగ్య కసిదరి మహాభోషం వాల్చి అనుకుడా నోను కునిసే మీ దిని అంగురాల మధ్య గత రోజాత్మరం విశాల నెలుమ్మల పాలుల దీని అంగురాగ్ బాట పట్టిన మళ్ళీ దానికి తనని తీసుకొచ్చు దేహాల చేతి మీద నది ఉంది మాట తెలియక మా స్నేహాన్ని మాకు అనుసంపాయి మళ్ళీ మీ దాని విశాల దాని శేషుల పాత్ర దాని విద్య దేశ బలాని స్థితి అసలు తీసే మహాత్మని సాధుకారు కలి జీవితం అండి అలుగు దోశాకల తిరిగి దాన్ని సాధుకారు మీలానే ఆహత దేవుడు సాధుకారుడు వేసి మా మీ పుత్ర లజ్జాయం తనగియ అసే దిగ్రజానం వాసే జాత దిగతి అనుమని దేశనాక లహతకు తయనగుల తెలిపి నేను బదియ కుశాసితే సరపడీ ఏలాగే నెలుమ్మలవిద రదేందుకుని నీ దేవి సత్యం వహంసి అసవ్యాసాన్ని తింది మక్కల సత్పురుషే నీ తింటాంతరాన్ని భావన వేత్వ మళ్ళీ జీవితం అంగురాల మధ్య కన్నా నమస్ మా హాసరు ధర్మీయ మాట తీసే ఉన్నా మళ్ళీ జీవిత పరిత్యాగం కరగత్త నేను ఉపశమాను మోదాన్ని వేస్తు నీ పిల్లలు దాని నీ సంసార సాగరి కలుత్మ దిన్నప్పటి నీ లోటు దిని నీన తీరు సత్యాన్ని అమామ నీ అందింది బుద్ధిజాతునికి హేతు మేలాగే పుది మహత్కాలం బోధిసత్వ చరిచేసేను ఏ దీ మహాపీతాంతరాన్ని ఉద్యోగి దివ్యాంగి దాని మౌక్యాంగి వరమాత్మసాధని సమంగి చిత్తి అతికరగా అసీమిత శ్రద్ధ సంపత్తి తీరుతాయి మిగతా సంపత్ పండని లక్షణ శ్రద్ధ ఓ పక్కని శ్రద్ధ అతి అన్ని సత్య ఈ మందకు ఉన్న స్థితి వల్ల ఒక వ్యక్తం అది హయా తొలగి ఉండేనా అత తరమా అది హయా తొలగి ఉండేది నీకు ఇంద్రి తీయలు నీకు ఇంద్రి తీయ దిశా తీయన బలి ఉండే తీయలు అంత ఇంద్రి తీయలు తీరు నీకు కాపు తీయన ఇది కాదు ఉండే తీయలు నీ ఇంద్రి తీయలు ఏమైనా నీ దొరకుల సవితరాన్ని నగరాద్వారే సవితరాన్ని ఇంద్రి తీయలు నీ ఇంద్రి తీయలు కొత్తలు తక్కువ అద్దె తీయనైనా అటుకొట్టు చదవాలదే అతని దిగు అమాయన వీరాంధ సులభి ఆత్మకు తెలివేదినా మత్తు పసే బుద్ధి అని బాట నీటి వీరుల బాగా పసే దేశకు వహంసేలాట మత్తు రహత్ బల లభాన్న నీటైనావు దోషతానం వహంసేలాట బలం బలయట కీర్తన దానశీల నైత్రామ్యాది కుశాంతరాన్ని సిద్ధి చే సద్భావ నీటి ప్రవేణ్యం బలం బలయటే దీని సద్భావ ఏడికేమో ఆగిన సద్భావతి
මහබෝධිසත්ව චරිතවල සඳහන් වෙනවා මොන විදිහේ ආත්මාවේකට පත් වුණා පුණ්‍යාසේ ජීවිතේ කරන්නේ පාරමිතාවක්. කොයිතරම් අසරණ දුක්පත් කෙනෙක් කියලා හිතන්නත් අර බෝධි සම්බාර පුරන්දෝ උන්වහන්සේ බලයෙන් බලයට සද්ධා හිටලා තියෙනවා. මාතංග කුමාර කාලේ ඥානවදා බමලෝ යන්නත් සමත් වෙන්නේ අර බලයෙන් බලයට මේ සද්ධාව නිසා. සමාජ පක්ෂීන් වෙලා සමාජ සිසුපාලන් වෙලා මුවන් වෙලා ගෝමින් වෙලා අස්වැන් වෙලා ඇතුන් වෙලා ගලයන් වෙලා වාගේම වසුරන් වෙලා පක්ෂීන් වෙලා මොනරන් වෙලා අංශයන් වෙලා වතුයන් වෙලා ඒ පොල් පොල් අවස්ථාවට ගියත් දෝෂතුන් වහන්සේට බලයෙන් බලයට ශ්‍රද්ධා ප්‍රීතියක් තිබෙන නිසා ඒ බලයට අදාළ කුසල් කාර්මීය රැස් කරගන්න සමර්ථ වුණා. මේකට කියන්නේ ආගම ශ්‍රද්ධාව. දැන් බෞද්ධයන් වශයෙන් අප ගැන හිතන්න පුළුවන් අපි ආගම ශ්‍රද්ධාවක් තියෙන්නේ. ආගම ශ්‍රද්ධාව තුනේ පූර්ව ජාති වල පුරුදු කරගෙන එන ශ්‍රද්ධාවක් තියෙනවා. ඒ ශ්‍රද්ධාව නිසා අපට නැවත නැවත දාන කියන භාවනාදී කුසල් කරන්න හිත නැමෙනවා. අනික තමයි අධිගම ශ්‍රද්ධාව. අධිගම ශ්‍රද්ධාව කියන්නේ යම් කෙනෙකුගේ සෝවාන් මාර්ග ඵලය කෙරෙහි පැමිණ යන ඕගේ සිතේ ශ්‍රද්ධාව අධිගම ශ්‍රද්ධාවයි. මාර්ගඵල ආදීන්ගේ ශ්‍රද්ධාව අධිගම ශ්‍රද්ධාවයි. ඒක මාර්ගයේ පුත්‍රයාටවත් කරවන්න බෑ. එක දවසක් සූරම්බත්ත කියන බ්‍රාහ්මණ මානවකේ පරිවත්යන් වහන්සේට තනම බණ අසලා සෝවාන් වෙලා ගියා. බුදුර ගියාට පස්සේ තවත් බුදු කෙනෙක් ගෙදරට ආවා. ගෙදරට ආවලා කියන මම මේ සුවල්ප වේලාවේ විතර බණක් කියන මේක නිවැරදි කියලා දෙන්නාලයි කියලා. ඒකට මේ සූරම්බත්ත මානව පිළිපෙනවා බුදුරයන් වහන්සේලාට කවදාකවත් බණ වරදින්නේ නැහැ. අමතක වෙන්නේ යමක් කියලා නෙමෙයි. ඉතින් මේ මනුස්සයෙක් බුද්ධරෝහණය කියන තැනත්තා කියලා මේ සමාජ මා ප්‍රකාශ කළානේ තීලිතාස්කාර අනිත්‍යයි කියලා, තීලිතාස්කාර දුක්ඛයි කියලා, සියදර මනත්යි කියලා. නමුත් සමහර තාස්කාර තියෙන අනිත්‍යයි සත්‍යයි ආත්මයි කියලා. ඒකට මෙතුණ හිතන මේක නම් බුදු කෙනෙකුගේ දේශනාවක් වෙන්න බෑ. මේ වාගේ බුද්ධ විලාස මවා ගන්න පුළුවන් දෙවියන්ට මාල් දෙවියන්ට පවා දෙවියන් ඇසුරා තමුන් කවුද කියලා. ඒකත් කියවා මම වශයත් දී පුත්‍රයෙක්. මේ සූරම් මත මානවිකම අසුර සමාග ගන්න කියවා වතවර්ගී පුත්‍රය ඔබේ නිත්‍ය නිරන්තර නෙමෙයි. කීයක් බාහක් කාලයක් මගේ පිහිට සද්දා සලයන් දෙය කියලා අසුර සමාග ගන්න කොට මාර්ගී පුත්‍රය අසුර දාන. මේ වාගේ මාර්ගයකට දෙවියෙකුවක් බෑ. සෝවාන් ආදී මාර්ගඵල ආදීන්ගේ සද්දාව සලයන්. ඒකට කියන්නේ අධිගම ශ්‍රද්ධාව. දැන් අර දෙවි දේවතාවෝ දෙවිවරුන් දෙවිවරුන්ගේ ජීවාංගනාවක් හිත වෙනකොට මේ අනුශාසනාව කරනවා. සාමයේ ශ්‍රද්ධා නියතක මූලජාතා ප්‍රතිත්‍ිතා. මේ කියන සහාකාර ශ්‍රද්ධාව මූලබසගත ශ්‍රද්ධා ලබ්බාට සමුනවා ගන්න. යාල ජීවන් අසංහිද ජීවිතාන්තය දක්වා නොසෙවන ශ්‍රද්ධාවක් කරගන්න. සද්ධාන්නේ සුත්තවේදී ස්වාපාතාදී ගුණ සම්පන්න වූ සම්බුද්ධ ශාසනයෙහි සද්ධා ප්‍රීතියාදන්. ඒ ප්‍රීතියාදන තත් ඕපදිතං පුඤ්ඤං කත්තා දානේන සම්භවං. දාන සීල භාවනාදී වශයෙන් ඕපදිත කුසල් භවයේ කරගන්න. ඕපදිත කුසල් කියන්නේ නිවන සඳහා නිවන් කතාගෙන දාන ආදී කුසල් කරනවා. නිවනේ සඳහා කුසල කරගන්න අතර නිවන් දසන අතුරු අනිවාර්යයෙන්ම දෙවලෝක බමලෝක මනලෝක යන්න ලැබෙන. නිවන් සඳහා කුසල කරගෙන දිව්‍ය මානසාදී සම්පත් ලැබුණාම ඒවා සාර වශයෙන් පිළිගන්නේ නැහැ. ඒවා කාලකාලික දේ බව තේරුම්ගෙන ඒ සම්පත්ති ඇලෙන්නේ ගැලෙන්නේ බැඳෙන්නේ මුලා යන්න වෙලෙන්නේ පැටලෙන්නේ නැතුව නැවත නැවත කුසල කරගන්න හිතෙනවා. එනිසා දෙවියෝ මනුලෝ බමලෝ ඇලෙන්නේ නැතුව කුසල් කරගන්න සමත් වෙලා ඒ තුන් ලෝකයෙන් මෙතර වේ ලැබෙන නිවන දක්වාම යාගන්න සමර්ථ වෙනවා. මේකයි මේ ඕපදික කුසලයේ තියෙන වස්නාක. ඒකට මේ දෙවි දේවතාවන්ගේ ආරාධනය මේ විදිහටයි පැවතෙන්නේ. ඉතින් මේ ආසන ලකුණු පහ වුණාම නන්දනාලයට කඳවලා අනුශාසනා කරන මේ දෙවියන් පිටව මනෝමනක සුභිත උපදින්න සුභිත උපදින්න සුභිත ඉතිදලා බුද්ධ සාතනෙලා
ඉස්සර ශ්‍රද්ධාවක් පිහිටුවා ගන්න, මෙතන ශ්‍රද්ධාවක් පිහිටුවා ගන්න, ජීවිතාන්තය දක්වා පිහිටුවා ගන්න ශ්‍රද්ධාව නිසි දාන ආදී කුසල දැස්තරගෙන අයමත් වෙන අපේ ලෝකෝ. මේකයි අනුශාසනා. මේ ජීවි සරුවක් යන වාසේ දේශනා කරන්න හේතුව මොකද? මේ මනුස්ස ලෝකයේ තියෙන වටිනාකම බහදා දීම නිසායි. ඒක සත්කලෙ තියෙනවා කියන මහා ජීවීන් හතරක්. පූර්ව විදේය, අපර ගෝලායනිය, ජම්බුද්දීපය, උතුරු කුඩුදෙවෙනි. මේ අනිත් ජීවීන් ඔය කරාදා මේ ජම්බුද්දීපයේ මිනිසයන් කියලා දෙන අග්‍රයි. ඒ කියන්නේ සූර භාවයේ රාගයෙන් ඥානවන්ත භාවයේ සතුටවන්ත භාවයේ සහ සියල සමාධි ප්‍රඥා දින පුරාම සුදුසුකත්වයෙන් ධම්මදේතුල වාසයෙන් අග්‍රය කියන එක පහදා දුන්නා. මේ ධම්මදේ කියන්නේ ඉන්දියාව පමණ නෙවෙයි. ඉන්දියාවේ සායිතනේ අද කාලේ ඇතුළත වෙරදිගර අපයන් ලොක්කෝම ඉන්දියාවේ සායිතනේ ජම්බුද්දීතු කියන කොටස. ඒකේ ජම්බුද්දීතේ තාසේ කොට්ටාසේ කොයිහරි ගිරවනක පහළ වුණාම ඒකේම සූර භාවයක් සතුටන්ත භාවයක් සියලාගේ භක්මචාරියේ දින පිරීමට සුදුසු භාවයක් ඒ පුද්ගලයන්ට පුහුදෙන. ඒක සරුවක් යන වාසේ ඒ පැත්තේ වටහා දීම පිණිසයි මේ දේවාචාන සූත්‍රය දේශනා කළේ. ඒ කියන්නේ දෙවියන් වශයෙන් ඉඳලා මනුලොවට එන්න ඇවිල්ලා මේ බුද්ධ ශාසනය වෙලා සතුටන්තව ශ්‍රද්ධා සම්පන්නව අර වාගේම සීල සමාධි ප්‍රඥා දින පූර්ණේ කරමින් යථා දෙවියෝ දෙන්න කියන එකයි අනුශාසනා. නිසා බෞද්ධයන් වශයෙන් අපතේ යති මොනතරම් ධර්ම වාසනාවක්, පුණ්‍ය වාසනාවක්, පාරමී වාසනාවක් හේතැද්දී කියන කමෙන් තේරුම් ගන්නට පුළුවන්. දෙවියන්ට වඩා දැන් මිනිසයන් යතින් වාසනාවන්තයි. මිනිසයන්ට පුළුවන් ශ්‍රද්ධා පිහිටුවා ගන්න, සීලය පිහිටුවා ගන්න, ත්‍රිපිටකය කියන ධර්මඥානය පිහිටුවා ගන්න, ත්‍යාගය කියන පරිත්‍යාගය පුරුදු කර ගන්න, ප්‍රඥාව කියන භාවනා ප්‍රඥා දිනු කර ගන්න මිනිසයන් බොහොම දීකින් පුළුවන්. ඒ තවස සම්පත් තමයි සත්පුරු ශාස්ත්‍රය, සද්ධර්ම ශ්‍රවණය, යෝනිසෝ මනසිකාරය සහ ධර්මාර්ධන ප්‍රතිපදාව. මේ ධර්මතා හතරදී කියනවා සෝතාපට්ඨානෙදී. මේ ධර්මතා හතරේ තියෙනවා නම් ඒ මූගතගෙන සෝවාන් වෙන්න පුළුවන්, සකදාගාමී වෙන්න පුළුවන්, අනාගාමී වෙන්න පුළුවන්, රහත් වෙන්න පුළුවන්. මොනිසා මේ ධර්මතාවන් පිළිපදවගෙන බුද්ධ ශාසනයෙහිලා අර ධාමසේල භාවනාදී කුසාදයක් කරගන්න ලෙසයි පරිවත්යන් වහන්සේ මේ දේශනේ පවත්වන් යෙදුණු. ඒ අනුව සලක බැලීමේදී බුද්ධ ධර්මයේ තුළින් අපට විශාල නින්දනයක් කියන්නේ මානසික සතුටක් ඇති කරගන්නට පුළුවන්. ඒ සතුට තමයි අර ආත්ම ප්‍රතිවේක්ෂාව තුළ තමන්ගේ ජීවිතය ගැන බලා සතුට වෙන්න පුළුවන්කම. ඒ කියන්නේ අපේ කල්යාණ මිත්‍ර දෙමව්පියන් ඇතුළු කල්‍යාණ මිත්‍ර පරිසරයක පසුබිම් දේශ වාසයක වශයෙන් දාන සීල භාවනාදී කුසල් කාර්මී පුරා ගන්න අපට වැඩි කියනවා මේක භාග්‍ය කියලා හිතන කොට ආපස්ස බලලා ඉදිරිපිට බලලා සමාන සැලසෙන්න පුළුවන්. ඒකයි ආත්ම ප්‍රත්‍යවේක්ෂාව කියලා සඳහන් කරන්නේ. මේ යන්නේ සලක බැලීමේ දේ ලෝකුරා බුදු කෙනෙකුන් වහන්සේ පහළ වෙන්නේ මනුදුව. රසේ බුදුරයන් වහන්සේලා පහළ වෙන්නේ මනුදුව. ජාගසෞවන් දෙනම පහළ වෙන්නේ මනුලුව. බුද්ධ මාතා පිතා පහළ වෙන්නේ මනුලුව. ආග්‍ර උපස්ථායකයන් වහන්සේලා පහළ වෙන්නේ මනුලුව. එවාගේම තවත් තවත් චක්‍රවර්ත රජදරුවෝ පහළ වෙන්නේ මනුලුව. මේ වගේ එකක් සිද්ධලියන් පහළ වෙන එකම තැනම තමයි මනුලුව. මනුලුව පහළ වෙන තමයි මේ සීල ආකාර සම්පත්තිය පිහිනම් කරන්න ලැබෙන්නේ. ඒකේ ඒ බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා වැනි ශ්‍රේෂ්ඨ මහෞත්මයන් වහන්සේලාටද වාසභවන් යක්කනේ මනුෂ්‍ය ලෝක උකන්නාක සෑම දෙනා විසින් කළ යුතුන්නේ එදිනෙදා ජීවත් වීමේ ස්වල්ප මාත්‍ර සැපයක් පමණක් වින්දනය කරන්නේ නැතිව කල්ප කෝටි ගණන් සංසාරයේ සිටි කරගෙන සදාකාලික සුවය වෙන, වෙනස් වෙන සුවය වෙන, ශාන්ත සුවය වෙන, අමාමහා නිවනට සතුටු සිද්ධ කරගන්නේමයි. ඒ සඳහා කළ යුතු දේ තමයි තා කුඩා කුසලයේ පටන් කරන සෑම කුසලයකදී වෙන අර තමන් යන්තික බෝධිඥානයක් සිටේ දරාගෙන මත රාග බෝධියෙන්, පසේ බෝධියෙන්, සම්මා සම්බෝධියෙන් තියෙන බෝධිඥානයකින් මඟ පර නිවන් සුව ලබන්නේ හේතු වේවා කියන අදිස්ත්‍යයෙන් කුසාවයක් කරගනි. ඒක මනවින් පුරුදු නම් තාක්ෂ අපර දෛනික කටයුතු වලදී පවා මේ චේතනාව හිතේ දරාගෙන කුසාවකින් දවසේ වැඩ කරන්න පුළුවන්.
ඒ කියන්නේ දක්නඳින මූණ කෙලීම, අඳින් අඳින අනුභව කිරීම, කෑම දීම ගැනීම, මල් පෙත්තන් හැම ගැනීම, ගමන් බිම යාම, යාන වාහන කැදීම, සාධකාරී කිරීම හැම කටයුත්තකදීම අපට පුළුවන්කම තියෙනවා. ඒ ක්‍රියාවෙහිදී කුසල සිත් පහළ වෙන ඇතේට ආර්ය අෂ්ටාංග මාර්ගයේ වැඩෙන හැටිද පවතින පුළුවන්කම තියෙනවා. ඒ සඳහා අපට සරුවක් යන වාසේ මනමින් උපදෙස් දෙලා තියෙනවා. ඒකට කියන්නේ ස්වයංක ආත්මයක් තමයි අප්‍රමාදයේ සංපාදයේ කියන වචන. එළඹ සිටි පිළියෙන් වාසය කෙරෙත්වා. එළඹ සිටි පිළියෙන් වාසය කරනකොට කුඩා දරුවාට කෑඳීම දෙන මව්කමේ සලා ඒ වෙලාවේ කරගන්න කුසලයක් වාට පැමිණෙනවා. කුඩා දරුවාට කෑඳීම සලකන වෙලාවේ මව්කමේ ජීවිතේ පහළ වෙන්න ඕන කෙන කියන්නේ මම කුඩා කාලයේ මේ වගේ මව්කියන්ගෙන් උපතන් ලැබලා තියෙනවා. මම මෛත්‍රියෙන් කරුණාවෙන් සත්කාර කරන ලබන මේ දරුවන්ට කුසල සිත් පහළ වේවා. මේ දරුවන්ගේ තේ ශ්‍රද්ධාව, සීලය, ත්‍ෘතිය, ත්‍යාගය, ඥානේ, ගුණේ නුවණ පිහිටාවා. මේ දරුවන් අනාගතේ යහපත් දෝෂක් චරිත ඇති මෙලව ජයගෙන, පරලව ජයගෙන, සතර ජයගෙන, කෙලෙසුන් ජයගෙන, ආත්මය ජයගෙන, අමා මහ නිවනේ සනසීම තමයි උපස්ථාන උපකාර වේවා. එතකොට දරුවන් සලකන සැලකිල්ල වෙන සමන්න පාරමිතාවක් වේවා. බෝධි පාස් ධර්මයන් වාට සත් වෙන වගේ මේ දරුවන් සත්‍යයේ ගුණ පිළිපදිනවා. මේ වාගේ තමයි සතරක ප්‍රාණිතගත් දුන්නත් ඒකත් හනවාගේ කුසල සිතක් පහළ වෙන හැටි කරන්න පුළුවන්. ඒකෙද බල්ලෙකුත් නමුත් සෑම කුසල දෙන වෙරිතන්න පුළුවන් මේ සතා මේක පෙර අනන්ත ජාතිල අපවාගේ මිනිස්සු වෙලා හිටිය. සත්පුති රජවරයා හිටිය, සද්දෝ රජවරයා හිටිය, බමලෝ හිටිය. සංකාර ස්වභාවයෙන් නිසා දැන් මේ ත්‍රිසං සතෙක් වෙලා ඉන්නවා. මමත් අනන්ත ජාතිල මේ සත්පුති පස්තුනා සමස්තෝවාන් කලයටවත් නුනොත් මත අනාගතයේ මේකටපත් වෙන්න ඉඩ තියෙනවා. මා මේ කරන මෛත්‍රී පරිත්‍යාගයේ මේ සතාගේ සිටේ කුසල සිත් පහළ වීම හේතු වේවා. මේ සතා මත සුදුසේ දුක දේවා. කලමිනිතුරන් ලබාගෙන දාන ආදී පාරමී පුරා සතරින් අතමි දීශාන්ත නිවාසය ලබන්ද මාගේ මේ දානේ උපකාර වේවා. මේ වාගේ විචාරණ සතුටුද සැලකීමෙන් ඒකද තමන්ද පාරමිතා භාසපත් වෙනවා. මෙන්න මේ ආදී වශයෙන් නියමින් සලකාගෙන යෝනිකව මනුෂ්‍යකාරයේ පිහිටවාගෙන අපේ සෑම වෙලාවම කුසල සිතෙන් කටයුතු කරගන්න පුළුවන් නිසා කරුවක් යනවාක දේශනා කළ අප්‍රමාදයේ සම්පාදයේ එළඹ සිටි හේමෝනේ යුතුව කටයුතු කරේවා. කුසාමයේ කුසල සිත සුසක් ගාමී අපට දුක්ඛ සත්‍ය අවබෝධ වෙනවා, සමුදය සත්‍ය අවබෝධ වෙනවා, නිරෝධ සත්‍යයේ සම්‍යක් වෙනවා, මාර්ග සත්‍යයේ දියුණුවටපත් වෙනවා. නිසා බුදු කසේ බුදු මහරහතන් වහන්සේලා අනුව යනි සද්ධාව නුවණ පෙරසුකට ගෙන අද මේ සිද්ධ කරගන්නාද කුසලය අපේ චිත්ත සංතානවල බෝධි පාස් ධර්මයන් වැඩි දියුණුවේ කාර්මයේ ධර්මයන් මුදුන් පස්සේ මෙලොවත් පල්ලොවත් ජයගන කති බෝධීතින් අග්‍ර අමාමහ නිවන්සෝ ලබන්නට හේතුපනිශ්‍රේ වේවා ප්‍රාර්ථනා පදාගනිමි.